එයා ගාවට යන්න එපා. ඉංග්‍රීසි වලින් කියමු. සාමාන්‍යයෙන් එදිනෙදා කතා බහේදී අපි මේ වගේ වාක්‍ය නිතරම භාවිතා කරනවා. අරය ගාවට යන්න එපා, මෙයා ගාවට යන්න එපා. මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසියෙන් කියද්දී අපි හිතනවා near කියන වචනය භාවිතා කරලා මේ වැඩේ කරන්න පුළුවන් කියලා. හැබැයි ඇත්තටම අපි භාවිතා කරන්න ඕනේ to කියන වචනය මේ වගේ වාක්‍යයක් නිර්මාණය කරද්දී. ඉතින් අද වීඩියෝ එකෙන් අපි අන්න ඒක ගැන කතා කරමු. අපි මේක උදාහරණ වාක්‍ය ටිකක් එක්ක කතා කරමු. Don't go to her. මෙතනදී ඒකේ තේරුම ඇය ගාවට යන්න එපා කියන එක. Don't go කියලා කියන්නේ යන්න එපා. To her කියලා කිව්වම ඇය ගාවට. දෙවැනි වාක්‍ය if you want any help come to me. ඔබට යම්කිසි උදව්වක් අවශ්‍යයි නම් මං ගාවට එන්න. මෙතනදිත් to me කියලා කියන්නේ මං ගාවට කියන අර්ථය. ඊළඟ වාක්‍ය she went to him. ඇය ඔහු වෙතට ගියා. එහෙම නැත්නම් ඇය ඔහු ගාවට ගියා. මෙතනදී she went කියලා කියන්නේ ඇය ගියා, to him කියලා කියන්නේ ඔහු ළඟට කියන අර්ථය. අන්තිම වාක්‍ය they went to that monk and asked a lot of questions. ඒගොල්ලෝ ඒ හාමුදුරුවෝ ගාවට ගියා සහ ගොඩක් ප්‍රශ්න ඇහුවා. they went කියලා කියන්නේ ඔවුන් ගියා. to that monk ඒ හාමුදුරුව ගාවට and ask a lot of questions. දැන් මෙතනදිත් හාමුදුරුව ගාවට කියන එක to monk කියලා තමයි ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් to කියන වචනය භාවිතා කරලා කවුරු හරි ගාවට යන්න එපා කියලා කියන්න, කාගේ හරි ගාවට යන්න කියලා කියන්න මේ අර්ථයන් සහිත වාක්‍ය නිර්මාණය කරන්න. ඉතින් ඔයාලට දැන් පුළුවන් ඔයාලගේම වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් ඒක අපිට ඉදිරිපත් කරන්නත්. ඒ වගේම මේ වගේ පුංචි පුංචි ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අමතක නොකර අපිව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.